ස්මාර්ට් වීඩියෝ වෙත සාදරයෙන් පිළිගන්නවා. 10 සුදයකට බෝල්ටන් නට් ඔසර මේක චොක් බෝඩ් එකෙන් කපලා ගත්තේ අඟල් 8යි 8 කෑල් දෙකක්. මේ විදිහට ට්‍රෙඩ් කරගන්න ඕනේ. සොකට් දෙකක් ඔස් එක ගන්න. මෙති මේ කෑල්ල. ඊට පස්සේ මේ වගේ අඟල් 3න් 3 විද ගන්න ඕනේ අන දාන්න. ඊට ටර්මිනල් අයි කරන්නත් තිල් දෙකක් විද ගන්න ඕනේ. මේ ඇවිල්ලා සුදයකට ප්ලේට් නම්බර් 1 එකේ මේ සයිස් එක ඇවිල්ලා අඟල් 6යි 6. මේ වගේ කෑලි 5ක් පාස ගන්න ඕනේ. බෝල්ටන් නට් දාගන්න. දැන් මේ වගේ හිල් කරගන්නත් ඕනේ. ඊට පස්සේ මේ වගේ ප්ලේට් හිල් කරගත්ත ඒවා 16ක් ඕනේ. මේ වගේ රබර් පැකින් 18ක් ඕනේ. කොලම් පංචිකාවත්ෙන් හදාගත්තේ. මම ප්ලේට් දාන්න ඕන විදිය ඇඳලා පෙන්නන්නම්. පළවෙනියට ධන ලයින් එක දෙන්න ප්ලේට් එකක් දාන්න ඕනේ. පාසල මුකුත් නැති ප්ලේට් තියෙන්නේ. ඒ ප්ලේට් 4ක් දාන්න ඕනේ. ඒක ධන ඍණ බෙදෙනවා. එකම ප්ලේට් එක තමයි දාන්නේ. අපි 12 වෝල්ටේජ් දුන්නොත් එහෙම ප්ලේට් එක අතර වෝල්ටේජ් දෙක ගානේ බෙදෙනවා. 24 දුන්නොත් එහෙම 4 ගානේ බෙදෙනවා. 24ක් එහෙම දෙනවා නම් ප්ලේට් ගාන වැඩි කරගන්න. දැන් 4යිනේ අපි දාන්නේ. ඔයා දාන්න ඕනේ 8ක් දාන්න ඕනේ. ඒ 4 වෙනුවට. මේ ප්ලේට් 4 දාලා අන්තිම රින් ලයින් එක දෙන්න ප්ලේට් එකක් දානවා. මේක දැන් එක සෙල් එකක්. මේ විදියට සෙල් වැඩි කරගත්තොත් එහෙම හයිඩ්‍රජන් ගෑස් එක වැඩි කරගන්න පුළුවන්. මේ වගේ ප්ලේට් 4ක් දානවා. ඊට පස්සේ ධන ලයින් එක දෙන්න ප්ලේට් එකක් දානවා. ඒ විදියට සෙල් ගාන ඕකොලොන්ට වැඩි කරගන්න පුළුවන්. මෙතනට ධන දෙන්න ඕනේ 12 වෝල්ට්. මෙතනට ඍණ බැටරි ඍණ. මම මේ වගේ සෙල් 4ක් හදනවා. අපි දැන් මේ ප්ලේට් ටික දාලා හයි කරන ඉදී බලමු.
යටට වතුර දෙන්න ඕනේ. උඩින් ගෑස් එකත් එක්ක වතුර එනවා. මේ වගේ බෝතලයකට සොකට් තුනක් අයි කරගන්න. ලීක් වෙන්නේ නැතුව යන්න. මේ බෝතලේ යටේකට යට ඔස් එක දෙන්න ඕනේ. වතුරත් එක්ක ගෑස් එක එන්නේ. ඒකට දෙන්න ඕනේ උඩ එක. පොඩි බෝතලයකට යටින් ඔස් එක ගන්න තැනකුයි උඩින් ඔස් එක ගන්න තැනකුයි හදාගන්න. ඊට පස්සේ මේ බෝතලයට වතුර පුරවන්න ඕනේ. ඔයගොල්ලන්ට මේකට ගන්න පුළුවන් වතුර ඩිස්ටිල් වලට ගන්න පුළුවන්. නැත්නම් කඩේ තියෙන බොන වතුර බෝතලයක් ගන්න පුළුවන්. ඊට පස්සේ මේකට දාන්න ඕන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. තෙයන්දත් දාන්න. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ගන්න නැත්නම් ආප්ප සෝඩා දාන්න පුළුවන්. පොඩ්ඩක් සැර අඩුයි. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාන්න පුළුවන් නම් හොඳයි. ඊට පස්සේ මේ දිගටම වතුර විතරයි මේකට දාන්නේ. ආයෙ මොකුත් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් හරි ආප්ප සෝඩා හරි මොනවත් දාන්නේ නැහැ. වතුර අඩු වුණා වතුර විතරයි දාන්නේ. මේක සුද්ධ කරොත් විතරයි අලුතෙන් ආයෙ දාන්නේ. සමහර වෙලාවට මේ බටේ දිගේ ගින්දර එන්න ඉඩ තියෙනවා. ඒ ගින්ද අපේ මේ අදු යුනිට් එකට හානියක් වෙන්නේ නැතුව යන්න තමයි මේ වගේ දාන්නේ. බබ්ලර් එකක්. මේ වගේ PVC බටයකට ඇතුළට ස්පන්ජ් පුරවන්න. ඊට පස්සේ මේ ගින්දර නිමුනේ ගාම ඇතුළට බටේ දිගේ ගින්දර යන්න බලනවා. ඒක වළක්වා ගන්න පුළුවන් මේ වගේ ස්පන්ජ් බටේ ඇතුළට පිරුවනවා.
වාහනයකට අයි කරොත් 100කට කිලෝමීටරයක් ගියා කියන්නේ වගේ ඔයාලට පුළුවන් 50කට කිලෝමීටරයක් යන්න. 150ක් අඩු කරගන්න පුළුවන් පෙට්‍රෝල් වේස්ටේජ් එක. මේක වාහනේට මවුන්ට් කරනකොට රත් වෙන්නේ නැත්නම් මවුන්ට් කරන්න ඕනේ. අපි අදපු යුනිට් එකයි මේ වතුර කිසිම දෙයක් රත් වෙන්නේ නැත්නම් අයි කරන්න ඕනේ. අයි කරනකොට මේක රත් වුණොත් එහෙම ගෑස් එක නැතු වෙනවා. ඊට පස්සේ මේ හයි කරන වීඩියෝ එකත් ඕන්න කමෙන්ට් එකක් දාන්න මම හයි කරන විදිය දාන්නම්. ඔයගේ අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න ෂෙයා කරන්න.